මෙතන මොනවද තියෙන්නේ? මෙතන තියෙනවා එක එක ඒ වර්ග. බයිට් වර්ග තියෙනවා, ඊළඟට බූන්දි. මේ එකක් කීයද? මේ එකක් කීයද? පහක් 100යි. පහක් දෙන්න ඕන. මේකේ කෑලි පහක් 100යි. ගොඩාක් ඉස්සර කාලා තියෙනවා. බලමු මේ ගොඩක් ෆැන් රහයි. කාලා බලමු. දහයක් දෙන්න, දහයක්. දහයක් දෙන්න. ඔක්කොම දහයක් වෙන්න. හරි, thank you. මේ තියෙන්නේ පැණිකූරු. මම මේකේ නමක් දානවා පැණිකූරු කියලා. මේකට වෙන නමක් ඇති. එක එක පාට වර්ග තියෙනවා. What is this? පැණිකූරු වෙන්නේ නමක් නම් දන්නේ නෑ කන්න. ගන්න ගන්න. ඉන්න. මාර කාපු. මේකත් ගන්න. தமிழ் தெரியுமா? නම මොකද්ද ඕකේ? அப்படின்னா? නමක් දන්නේ නැද්ද? I don't know. මාත් I don't know. Chocolate. පැණිකූරු. Sweets. Sweets. Sweet, sweets. පැණි රහ කාලා බලමු රහ කොහොමද කියලා. නියමයි. ගොඩක් පැණි රහයි මේ කූරු.